තෝරා ගන්න ඕන දෙයක්. මොකද හේතුව දැන් අපි ඔය ඥාතීන් උදෙසා දෙන ඥාති බලි කිය. ඥාතීන් උදෙසා දෙන්නා වූ පූජාවක්. තමයි අපි ඔය പ്രേත සටුව කියන වචනේ කිව්වේ. പ്രേත සටුව කියන්නේ එකක්. ඔය මරගිය ඥාතීන් උදෙසා දෙන්නා වූ ඥාති බලිය කියන්නේ එකක්. දැන් අපි දෙන්නේ ඥාති බලියක්. പ്രേත සටුව කියන එක ඊට වඩා වෙනස් එකක්. ඔක අපි ඔය සංග්‍රහවල විග්‍රහ කරලා ඇති. പ്രേත සටුව කියන්නේ එකක් මේ ඥාති පූජාව කියන්නේ එකක් කිය. විග්‍රහ කරලා ඉන්නේ පූජාව දෙන අවස්ථාවන් තුලදී මෙහෙම දෙයක් තියෙනවා. සමහරවිට එක පූජාවක් දීලා හිටන් ඒ පූජාවෙන් ඒක සම්බන්ධ වෙන්නේ බැරි කොටත් විවිධ හේතු වල ඉන්න පුළුවන්. කර්ම ශක්තිය තමන්ගේ විවිධ බලවත් වැඩි නම් ඒ වැඩි කොටස සමහරවිට විවිධ දෘෂ්ටි වලත් ඉන්නවා. මොකද ඒකට හේතුව ඔය හුඟා දුරට දොළපිදේනි දීලා අඬ ගහලා අල්ලලා හිර කරලා වැදලා පන්නලා නොඒක ආකාරයේ මේ කට්ටාණි ක්‍රමවලින් यहापत මොකද පෙර අධ්‍යක්ෂීමක් නැහැ අධ්‍යක්ෂීම් තියෙන්නේ ඔය කරලා නෙමෙයි මොනවා හරි පුළුල් තටුවක් හදලා දින අඬ ගහලා නූලකින් හිර කරලා වදිනවා එහෙනම් කොටු කරලා ඉවරලා එහෙනම් ගලක දාලා යන ගහනවා මොනවා හරි හිර කරලා තියෙනවා ඔවගේ දේවල් කරනවා ඒක වත්තෙන් පන්නලා ගිනි වැටක් දානවා වත්ත වටේට ආරස්සාව කියලා ඔන්න ඔහොම දේවල් කරලා හිටන් කරදර කරනවා පුච්චෙනවා එනකොට මන්තර බලි මෙන්න මෙහෙම දේවල් කරනවා මෙවන් සමහර අමනුෂ්‍ය බොහොම තරහෙන් ඉන්නවා चित्त प्रसाद पूजा आनी पूजा अनुमोदा प्रसाद लबागन दकन अरे पेनला मुखद अभी आई सर उन्न बलापुर अरे विधि दुटी तदवेडिया सर दिखा चुना दिन पेनला दूर आई ना අපි ඉතක මාක් වශයෙන් ඉඳි සරයක් දෙකක් තුනක් ඉඳි එවාගේ හදලා හරියට දෙන්න ඕන. අනික දීමේදි දැනගන්න ඕන ක්‍රමයක් තියෙනවා. අපි ඔබ හුඟක් විග්‍රහ කරලා තියෙනවා. දැන් මොනවා කිව්වත් අපිට දැන් ප්‍රශ්නයක් එනවා. ඥාතියෙක්ගෙන් කරදරයක් ආපුහම තමයි අපිට ඔබ වැඩියෙන්ම හිතෙන්නේ. ඥාතියින් කෙරෙහි මියගිය ඥාතියින් කෙරෙහි ඒ ලෝකේ ඉන්න ගන්ධබ්බ කොටස් කෙරෙහි දයානුකම්පාවකින් නෙමෙයි වැඩි හරියක් අපි මේ පූජාව දෙන්න හුරුදු වෙලා තියෙනවා. අපිට කරදරයක් එනවා නම් මේක කාලා හරි හැදි ගෑවිලා යන්නේ නැතයක් ඔයාට හරි धर्मानुकूल चित्त प्रसाद मर हेत मेकवा दुनोत्तेना එහෙම දිලා දෙන දානි චිත්ත ප්‍රසාදයක් නැහැ. සෝමනස්ස සහගත ඥාන සම්පවිත උත්‍ෘෂ්ඨ හිතකින් කවදා හරි පිනක් කරගන්න හැකියාවක් ලැබුණා නම් අන්න ඒක මහා බලවත්. ඒකේ බලය හරි ඉහළ නිසා එවඳු පිනක් කරලා හිටා විහිදෝන ශක්තිය අර ඥාතියින්ට සුගිත මිත්‍රෙන්ට හේතු වෙනවා. ඒකේ තියෙන ඥාතියින් අතේ නෙමෙයි දානි දෙන පින්න තුන් අතරේ. දැනුවත් වෙන්න ඕනේ. සෝමනස්ස සාගත වෙන්න සතුටු වෙන්න ඕනේ යථාර්ථය දැකලා ඥාන සම්පවිත වුණා අපි දකින්න ඕනේ අර වැටිලා ඉන්න සත්වෙන්ගේ අනාතත්වය අපිට කරන දුක් කරදර නෙවෙයි වැටිලා ඉන්න සත්වෙන්ගේ අනාතත්වය උඩ එහෙමයි අනේ මමත් බැරියලා හරි ඔහොම දැනගෙන වැටුනොත් මලක් යන්නේ නැතනක් නැතුව ගියොත් කන්න බොන්න විදිහක් නැතුව ගියොත් ඊට පස්සේ මට සිද්ධ වෙන්නේ නැද්ද ගෙදර තියෙන බත් හැලිය හරි කන්න කන්නත් දෙන්නේ නැහැ කාර්වා පේන්නේ නැත්නම් බඩිකින්න ඉවසන්නත් බැයි නා පෙර කියා ගන්න දෙයක්වත් නැත්නම්
තමන් ඉපදිලා තියෙන්නේ කොහෙද බලපුවා කර්ම ශක්තියෙන් තමන්ගේ ගෙදරම අර අමනුෂ්‍ය කියලා ඉන්නවනම් නැන්න ගන්ධබ්බේ කියලා ඉන්නවනම් ඒ වෙලාවේදී මොකද කරන්නේ අපි හිතමු ওই අවස්ථාව පැත්තකින් තියන් ජීවත් වෙ ඉන්න අපි කණ්ඩ බොණ්ඩක් නැතුව ගියා අපි කියන එක අනිකට ඇහුනේත් නැහැ කියලා දැන් එහෙම වුණත් අපි බෙදාගෙන කන්නේ නැද්ද අපේ හැලී මේක අපේ ගෙදර නිමයි ගෙදරනි මේ මයි ගෙදරේ මට නොදී කනවනම් මං ගන්නවා බෙදාගෙන හරි එහෙමත් හිතෙනවා තමහර වෙලාවට එහෙම දුන්නේ නැහනම් ආයෙනම් මම යන්න කියලා යන්නේ නැහැ මොනවද අත්ත ගල් ගෙඩියක් අරින ගැහුවා ඉන්නේ හේගුල් වැරි ටිකක් ගහන එහේ තොපි කාපියක් කවන්නම්කො තොපිද කියලා වැරි ටිකක් හරි කියනහල පත් ඇලියට දාන ආ කාපියව මට දෙන්නේ නැහැ මෙන්න මේවා තමයි කියන්නේ ගෙවල් වල ගල් ගහනවා වැලි ගහනවා පත් හැරියට දානවා අසුචි කියලා දානවා කියලා බොරු නෙමෙයි ඔන්න ඔය ක්‍රමී වෙන්නේ නිකම්ම ගෙනත් දානවා නෙමෙයි සිද්ධිය ඕකයි ඉතින් ඒවයි කරනකොට මොකද කරන්නේ ඕකට හොඳ වැඩක් කරමු කණ්ඩ වේලක් කොහොම හරි දින පන්න ගමු සැත්ත පරාතරෙන් නැති වෙන්නේ ඒක කණ්ඩ දෙන්න අර ගහලා අල්ලා බාඳින් මොනවා හරි ඔහොම අදහසක් ගන්න අරගෙන අරගෙන ඒකිනුම් බැරි වුණොත් එහෙම අර අමනුෂ්‍ය බලවත් නම් කපටි නම් වඩ ඉන්නේ පැනලා දුවනවා එතකොට. ඒ විදාකාර ක්‍රම තියෙනවා. ඊට පස්සේ ඊට වඩා කරදර කරනවා. දැන් මෙහෙම අවස්ථා තියෙනවා. ඉතින් අපි දකින්න ඕනේ යථාර්ථය. අපිට සතුටු වෙන්න පුළුවන් කමක් නැහැ අමනුෂ්‍යයේ දුක දැකලා. ඒ අමනුෂ්‍යයට අවංකව අපි විසින් යහපතක් කර දිය යුතුයි. ඒ අදහස අපිට ආවේ නැත්නම් අපිට සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රිත හිතක් පහළ කරන්න බෑ. අපි දන් දෙන්නේ අපේ වැඩි ලාභය පරාගෙන නා. කොහොමද හරියන්නේ? දීවරි හාමුදුරන්ට පාන තියන්න කිව්වොත් ඇයි පාන තියන්නේ වැඩි හරියක් ඇයි සරියුත් හාමුදුරන්ට පාන තියන්නේ නැත්තේ කියලාද? ධර්ම බාලලාගාරික ආනන්ද හාමුදුරන්ට පානක් කොහෙවත් තියෙනවා. දීවරි හාමුදුරන්ට පාන කීපවලක තියෙනවා. මොකක් නිසාද? ධර්ම බාලලාගාරික ආනන්ද හාමුදුරන්ට පානක් තියන්නේ නැහැ ධර්ම කරුත්තේ. අපිට මේ ධර්මය හම්බුනේ උන්වහන්සේ 20 අවුරුද්දක් තුර බුදුරන් වහන්සේ දේශනා කරපු ධර්මයේ මතක තියාගෙන ඉඳලා අනි සැරේ ඔක්කොටම ගියා දීලා වේද මේ ගිරාපන්න හැන අපි අද මේ දහම් පදක් හරි බලන්නේ එහෙනම් උන්වහන්සේ විසාව වටනාගෙන පානක්වත් යන්නේ කවුරුවත් ආනන්ද හාමුදුරන් පානක් තියන්නේ නැහැ චරිත හාමුදුර මේ දහම් මෙච්චර විග්‍රහ කරලා දුන්නන්නේ බුදුරන් වහන්සේ කෙටියෙන් විග්‍රහ කරලා දුන්නේවා ප්‍රඥාවෙන් විග්‍රහ කරලා හේතු ඇතුව පෙන්ලා දුන්නන්නේ කියලා ඒ නිසා අපි අද චරිත හාමුදුර දුන්න විග්‍රහයගේ දහම් තෝරා ගන්නවානේ චරිත හාමුදුරන් පානක් තියෙම කියලා කවුරුවත් පානක් තියන්නේ නැහැ නෑම කියනා නෙමෙයි අසු මහ ශ්‍රාවකයන්ට එහෙම කියලා පහරක් තියෙන කලාතුරකින්. එහෙම නෙමෙයි මේ ගෙවල් වල බුදු පහර වගේ තව පහරක් තියෙනවා නික සීවලි පහ. වෙන පහනක් නැහැ. එහෙම නැත්නම් බුදු පහර තියලා රාහතුන් වහන්සේලා තියෙන පහ නෙමෙයි දෙවියන්ට පහනක් තියෙන. ඒ තරහ දහසින්වත්. දෙවියන්ගේ පිටක් බලාගෙන. එළියේ පහනක් තියෙන. සමහර වෙලාව. මොකද? ශූන්‍ය දෙවියන්ගේ පිට බලාගෙන. එහෙම නැත්නම් ඥාතියගේ ආවේශය බලාගෙන. මෙහෙම දෙයක් කරනවා අපේ වාසියනේ මේ ඔක්කොම කරන්නේ. සීවලි හාමුදුර අපි අහලා දිනා සීවලි හාමුදුරන් පාන දුන්නාම කණ්ඩ බොන්න හිග වෙන්නේ නැහැ කියලා පාන තිබ්බා. එහෙනම් අපිට කණ්ඩ බොන්න බලාගෙන ඉන්නේ අපි මේ දගලන්නේ. සීවලි හාමුදුරන්ට ආදරෙට. දෙවියන්ට පීඨ ලැබෙනවා නම් පාන තිබ්බහම දෙවියන් ආදරෙට පහනක් තිබ්බ නෙවෙයි අපේ වාසියට පහනක් තියෙන්නේ. මෙන්න මේ જાතියේ අපේ වාසිය බලාගෙන නම් දන් දෙන්න ගිහී. ඕකේ බලය හුඟා කඩු වෙනවා. කවදාවත් සෝමනස්ස සාගත ඥාන සම්පූර්ණ හිතක් පහළ වෙන්නේ නැහැ. ඉතින් හොඳට තේරුම් ගන්න ඕනේ යථාර්ථය. අනන්තව ඉන්න අපිට උදව් කරපු උපකාර කරපු සසරිය පටන් උදව් කරපු උපකාර කරපු අය. අපි අද ජීවත් වෙනකොට අපිට මේ හැම දෙයක්ම කරන්න විවිධාකාරයෙන් උදව් කරපු අය ඉන්නවා. ආධාර කරපු අය ඉන්නවා. අපි ඒවට කළගුණ සැලකීම අපි යුතුයකම. එහෙනම් මේ බඳු ගුණයක් අපි සලකන්න ඕනේ. ඊයයි එහෙම කරාට සමහරట్లాට අපි ගෙවල් දොරවල් හදලා දීපු අය ඉඩකඩම් බවලා දීපු අය ගහකොළ හිටවලා දීපු අය ඒගොල්ලෝ Tamande විනත් දහමක් කරගන්න පුළුවන් වුණා හෝ බැරි වුණා හෝ කරගත්ත මොන හරි යම් කිසි අඩුපාඩුවක් නිසා හෝ අර දුක්ඛිත දැන්වල ඉපදිලා ඉන්න පුළුවන්. එතන අපි දැන් ඒවා කාලා බීලා ජීවත් වෙනවා. ඒ තැන්වල හදපු ගෙවල් දොරවල් වල ඉන්නවා. ඉතින් මෙහෙම කරන අපි කල්පනා කරලා බලන්න ඕනේ. ඊ අපිට කරපු උදව්වටවත් උදව්වක් කරන්න වටින්නේ නැද්ද? මෙහෙම හිතලා බලන්න ඕනේ. ඒ වගේම අපි හදා වඩා ගත්තා නම් කණ්ඩ බොණ්ඩ දුන්නා නම්
ඉගැන්නුවා නම් ඒ කටයුතු කරලා හිටා මෙරෝ යහපස්සේ ජීවත් වෙන මගපාදලා දුන්නා නම් ඒ දුන්න දෙමව්පිය ගුරුවරයා ආදීන්ට අපිට උපකාරයක් කරන්න වටින්නේ නැද්ද? එහෙම තැනක ඉන්නවා නම් ඇයි වටින්නේ නැද්ද? අපි කොච්චර ගෞරවයෙන් කළ යුතුද? මෙන්න මෙහෙම හිතන්න පුරුදු වෙන්න ඕන. අපිට කරදර කරන හින්දා කියලාවත් එවන අපිට අඩුපාඩු හදාගන්න කියලාවත් නෙමෙයි. යුතුකම දකින්න ඕන. ගුණ ධර්මයක් එක්කලා. මෙන්න මෙහෙම තේරුම් අරගෙන අනේ එහෙම කොනසක් ඇත්නම් අද මාත්‍ර කරන්න පුළුවන් උදව්ව මම කරනවා. මේ ශාසනය අතිශ්‍රේෂ්ඨයි. මේ ශාසන ගුණයටම මේ පින දහම ලබා දෙන්න. යම්සිය මේගොල්ලෝ යම් දුක් තත්යක ඉන්නවනම් ඒතෙන්ට යන්න පුළුවන් විදිහේ පසුතලයක් නැත්නම් අන්නේ తాවකාලික පසුතලිය මම හදලා දෙන්න ඕන. අන්නේ ඒකයි මේ ඥාති බලිය දෙන්නේ. ඥාති නිසා මේ දානි දෙන්නේ කියලා. ආහාර පූජා ආහාරය පූජාව නෙවෙතන කියන්නේ විශේෂයෙන්ම ඥාති නිසා දෙන දානය. දානෙ දෙන්න පුළුවන් බලු කපු දණ්ඩක්. එඳා ඥාති දානිය කියවල කමක් නැහැ. ඥාති නිසා ඒ විදිහට දෙනවනම් දුන්නහම මොකද වෙන්නේ? අන්නේ ඒක ගන්න ප්‍රසාදයෙන් කැමති. සතුරු හිත කිම දුන්නා කියලා පේනවා. ඒ විහිදෙන චිත්ත කිරණ කියමොත් දැනෙනවා. දැනෙනකොට දෙන සතුටෙන් දෙන දේ පැහැදිලිව පේන්න පටන් ගන්නවා. අල්ලන්න කොට කරන්නේ හිතලා දෙන දේ නිසා යන චිත්ත කිරණක් දකින්නවා. ඔය අමරසෙන්නේ චිත්ත පරිවිතරකයන් එල්ඩිය හැකි. ඒ කියනත් කන්නේ සිතවිලි අල්ලන්න පුළුවන්. අපි යම් කිසි ගතියකින් හිතනවනේ. ඒ අමරසෙන්නේ එක දැනෙනවා. ඒ දැනෙනකොට දන්නවා. දැන් කපටිකමක් කරන්නේ නැයි මෝ හදන්නේ. මේකකින් ප්‍රසාදයක් නම් පේන්නේ නැහැ දාන්නේ දෙන්න හැදුවට. මොකක් හරි අපිට පහරක් ගහන්නයි හදන්නේ. මෙන්න මෙහෙම අදහස එනවා. තමාරා මිනිස්සේ දාන්නේ දෙනකොට කියන ඔය හදන්නේ අපිව පන්නන්න. එහෙම අදහස් ගන්නවා. ගන්න හේතුව ඔය කියන අදහස් එන හැටි. ඉතින් ඔවා තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන පන්නගින අපි රජ වෙන්න නෙමෙයි. අපි බලන්න ඕනේ අපේ යුතුයකමක් ඉටු කරන්න. දයාවෙන් කරුණාවෙන් කළ යුතු යහපත කරලා දෙන්න. මෙන්න මෙහි බලාපොරොත්තු වෙන යුතුව. අනේ යම් කිසි කෙනෙක් අපිට උදව් කළා වේවා නොකළා වේවා අනුසු මාත්‍රින් හෝ එහෙම කළා නම් අපෙන් මේක ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් යම් කෙනෙක් ගන්න පුළුවන් තත්වයක ඉන්නවා නම් අනේ අර දුගතියෙ මිදේවා. ඒ යහපත් පැත්ත ලබාවා සුගති ගුණේ අහල කරගනිත්වා දැරසුමද පත්ත්වා ඒ සියල්ලෝ උදෙසා මං අද මේ මගේ යුතුකමක් ඉටු කරන යුතුකමක් විතරක් නෙවෙයි මගේ කරුණාවෙන් කරන්නා වූ මේ දානේ ඔවුන්ට වේවා කියලා දයාව කරුණා මුල් කරගෙන අනුකම්පා බුද්ධියෙන් හරිය දානි දෙන්න ඕන අන්න එහෙම කරලා හිටන් ওই දානි දීලා අර පුණ්‍යානුමෝදනාවත් ඒ අදහසින්ම කරන්න ඕන කරලා ඉවරලා හිටන් ඔය සාස්ත්‍රීය තැන්වල ගිහින් අහන්න යන්න ඒවා දැන් අමෘසිය පැන්නද පිළිතිය පින් අරන් ගියාද කියලා හැම ඇතුලේ තියෙන බලලා මල්ලෙන් එළියට පයින්නද කොටයි. ඒ කියන්නේ ඇතුලේ තිබිච්ච අදහස ඉනිවැහැර බලනවා ඔන්න ඕකේ. එහෙනම් දන් දීලා තියෙන පෙරේතය පන්නන්න. ගියාද බලන්න යනවා. දැන් ඊට පෙරේතය ගිහිලාද කියලා බලන්න යනවා නම් අපි දන් දීලා තියෙන ඒකාන්තය එක පන්නන්න. ඉතින් හොඳින් තේරුම් ගන්න ඕනේ. එහෙනම් අපි දන් දෙන්න ඕනේ පන්නන්නවත් ගෙන්නන්නවත් හිතාගෙන නෙමෙයි. යහපතක් කරන්න හිතාගෙන. මේව කරුණාවේ මෛත්‍රියේ සාසනික ගුණෙන් යුක්තව කරලා බලන්න. එතරම් ප්‍රශ්න හඳුරු වෙලා යනවා යහපතක් වෙනවා